සත්‍ය බොහෝම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපට බාර ගන්න වෙනවා. අහක බලන් ඉන්න පුතා. අවධානයක් ගන්න. පුතේ මං ඇහුවේ ඉඩමෙන් උඹට කරන්න පුළුවන් දේවල්. ඉඩම් විකුණන්න නෙමෙයි, ඉඩමේ කරන්න පුළුවන් දේවල් කියා. මුට වාහන හීනේ තියෙන්නේ. කඩයක් දානවා. කඩයක් මොන කඩයක්ද? සිල්ලර රෝඩ් කඩයක් ඔය. අහක බලන් ඉන්නවා පුතේ. අනිවාර්යෙන් මහන්නේ අහක බලන් ඉන්න එකාගෙන්. අරු කෙලින්ම බලන් ඉන්නවා. නා උඹ ගියා. ක්ලාස් එකක් දෙන්න. ක්ලාස් එකක් අපිට කෙලින් නම් බබා. මේ මුගේ පොඩක් ගාලා තියාගෙන නිකන්. දැන් ළමයි අපිට තියෙන පර්චේස් කීයද හයියෙන් කියන්නේ? 10යි. මේ කරන්න හිතෙන දේවල් විකල්ප මැද පුතා. කඩයක් දාන්න. පුතේ මුකුණු වරප දන්නව නේද? තුනක් කිව්ව කියලා හිතාගන්න හරිද? මොන කඩයක්ද කියලා කියන්න ඕන. තොග කඩයක්. තොග කඩයක්. අරු සිල්ලරම තොග. බලා තමයි යකෝ හරිද? ආ උඹ ගියා. හෝටල් එකක් දාන්න. හෝටල් එකක් හොඳයි. ආ. ජිම් එකක් දානවා. ජිම් එකක් දානවා. ඔව් ඒක හරි නෑ. සුපිරි හරි. රයිට්. එළ කොල්ලේ ජිම් එකක් දාන මරු මරු ඩයල් එක. සුපිරි ආ. එහා පැත්ත යගන්නේ ඩම්බල් එකට හරිද? ආ සෙනේ. ස්පා එකක්.